ඔන්න අදත් උදේන්ම පඳුරු ගහන වර්ගෙක තවත් ලස්සන මව් ශාක මං අරගෙන ආවා. ඉතින් මේ ලස්සනම ලස්සන පින්ක් බර්ඩ් වල මව් ශාක ඔයාට රුපියල් 600 ඉඳන් ගන්න පුළුවන් කිව්වොත් ඔයා විශ්වාස කරනවද? කට්මුල් ඇවිල්ලා තියෙන මෙන්න මේ වගේ ලස්සනම ලස්සන මව් ශාක. ඒත් එක්කම ඔයාට කැමති නම් මෙන්න මේ වගේ පඳුරුත් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා අහනවනේ දෙන මව් ශාක කොයි වගේද කියලා. මෙන්න මේ වගේම මව් ශාකයක් තමයි ඔයාට රුපියල් 600කට ලැබෙන්නේ. ඉතින් ඒ ගානට කොච්චරම වටිනවද කියන එකත් බලන්න. ඔයා කැමති නම් මෙන්න මේ වගේ පැල දාලා තියෙන පඳුරුත් තියෙනවා. ඉතින් ඔයා කැමති නම් මෙන්න මේ වගේ පැල තියෙන පඳුරු ගන්න පුළුවන්. ඒ වගේම ගස් තුන තියෙන පඳුරු තියෙනවා. ඒව ගන්නත් පුළුවන්. ඒත් එක්කම සමහර පඳුරු වල මල් නෑ. හැබැයි ඔයාට ඕන නම් මල් පිරුණු පඳුරු ගන්න මල් පිරුණු පඳුරුත් තියෙනවා. මෙන්න මේ වගේ හරි ලස්සනට මල් පිරිලා තියෙන හරිම ලස්සන පඳුරු තියෙනවා. ඉතින් ඉවර වෙන්න කලින් ඉක්මනින් ඔයාගේ මව් ගහ හරි ඔයාගේ පඳුර හරි දැන්ම වෙන් කරගන්න උඩ තියෙන නම්බර් එකට අපිට WhatsApp message එකක් දාලා.